දන්න සිංහලෙන් කාර්මික ශිල්පය නිවරදිව කියලා දෙන ලංකාවේ අංක 1 කාර්මික YouTube චැනලය. කරන්න තියෙන්නේ මෙච්චරයි. channel එක subscribe කරන්න. දැන්ම එකතු වෙන්න කාර්මික ශිල්පය නොමිලේම ඉගෙන ගන්න. ආයුබෝවන් සියලු දෙනාට සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ සෙලිසිව YouTube channel එකෙන් අරගෙන තවත් එක් වීඩියෝ එකක් එක්ක. අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගමු ගෙදරදීම අපි කොහොමද මේ LED panel light repair කරගන්නේ කියලා. සමහර විට ඔයාලා ගෙදරත් මේ light ඇති ඔයාලා repair කරන්න දන්නේ නැත්නම් ඔයාලට මේ light අලුතෙන් පිච්චුණාට පස්සේ මිලදී ගන්න සිද්ධ වෙනවා. වොට් 12ක light එකක් වර්තමාන මිල රුපියල් 2500ක් වගේ වෙනවා. ඉතින් රුපියල් 400ක් වගේ මුදලක් වියදම් කරලා ඔයාලට මේ light එක අලුත් ඇඩියා කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසානයේත් ඒක රැඳෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ LED light එකක් අපි බලමු මේ light එක පිලිස්සලා තින්නේ. මේක මම කුණු ගොඩකින් අහුලා ගත්තේ. ඒ කියන්නේ අපේ නෑදෑ ගෙදරක කුණු ගොඩේ තිබ්බේ. ඉතින් මේ light එකට power එක දෙන්න මෙන්න මේ විදිහට driver එනවා. ඉතින් watt එක මේකේ සඳහන් කරලා තියෙනවා. light එකේ watt ප්‍රමාණය එක්ක මේ driver වෙනස් වෙනවා. මෙතන watt එක සඳහන් කරලා තියෙනවා. මේකේ output voltage එක තියෙනවා. මේ light එකට ගන්න milliampere ප්‍රමාණය මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මේ light එක watt 12 ඉඳලා අපිට මේකේ watt 12 driver එකක් තමයි ඕන කරන්නේ. watt 3 ඉඳලා driver අපිට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම universal driver තියෙනවා. ඒ කියන්නේ range 3ක ප්‍රමාණයකින් watt ප්‍රමාණයකින් තියෙන lights අපිට එක driver එකකින් පාවිච්චි කරන්න පුළුවන්. watt 8 ඉරක් 18 කියලා තියෙන්නේ. ඒ කියන්නේ watt 8 බල්බ් එකක් සහ watt 12 බල්බ් එකක් watt 18 බල්බ් එකක් මේ බල්බ් තුනම එක driver එකකින් control කරගන්න පුළුවන්. ඒ කියන්නේ universal driver. ඒවත් වලට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් අපි බලමු මේ driver එක විදුලියට කනෙක්ට් කරලා මේ light එක දැල් වෙනවද කියලා. මේක watt 12 sun type ceiling LED lamp එකක්. දැන් ඔයාලට පෙන්නනවා 230 voltage දුන්නා. ඒ කියන්නේ විදුලිය දුන්නට මේක දැල් වෙන්නේ නැහැ. මේ light එක පිච්චිලා තියෙන්නේ. දැන් ඔයාලට පෙන්නනම් ඔයාලා ගෙදර මෙහෙම වුණොත් ඔයාලා චෙක් කරගන්න අවස්ථා දෙකක් තියෙනවා. LED driver එක හොඳයිද කියලා ඔයාලා චෙක් කරගන්න ඕනේ සහ panel light එක චෙක් කරගන්න ඕනේ. ඉතින් panel light එක check කරගන්න ඔයාලා වැඩ කරන LED panel light එක driver එකක් ගන්න. මේ විදිහට එක මාරු කරලා බලන්න LED light එක දැල් වෙනවද කියලා. ක්‍රියාකාරී LED driver එකක් සම්බන්ධ කරත් light එක දැල් වෙන්නේ නැත්නම් අපිට නිගමනය කරන්න පුළුවන් මේ panel light එකේ තමයි දෝෂය තියෙන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් LED driver දෙකක් මාරු කරා ඒත් මේ light එක දැල්ුනේ නැහැ. ඉතින් ඊට පස්සේ වෙන්නේ ඔයාලට මේක සර්විස් කරන්න නැත්නම් අලුත් ඇඩියා කරන්න සිද්ධ වෙනවා. මේ light එක අනිත් පැත්ත හැරුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් screw ඇන කීපයක් තියෙනවා. ඔයාලට මේ විදිහට ඒ screw ඇන ගලව ගන්න පුළුවන් මල් screw පිනක් ආධාරයෙන් පරිස්සමෙන් වැඩේ කරගන්න. ඊට පස්සේ කව එක අයින් කරන්න කලින් මෙන්න මේ ස්ප්‍රින් දෙක මේ holder දෙක ඔයාලට ඉවත් කරගන්න ඕනේ. මේ holder එක ඉවත් කරගන්නේ මෙන්න මේ විදිහට ස්ප්‍රින් එක පැත්තක් ප්‍රෙස් කරලා මේ කට්ටෙන් අයින් කරගන්න ඕනේ. මේ lock එක අයින් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මේකේ ස්ප්‍රින් දෙකම ඔයාලා ඉවත් කරගත්තට පස්සේ ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ DC jack එක රැඳිලා තියෙන කට්ටෙන් මෙන්න මේක පන්නන්න ඕනේ. මේක light එක ඇදෙනවට LED පටිය ඇදෙනවට තමයි හිර කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් මේක අයින් කරගත්තට LED පටියට මේ DC holder එක සම්බන්ධ වෙලා නැහැ, කැඩිලා තියෙන්නේ. මේ තියෙන්නේ මේ light එක ඇතුලේ තියෙන cover එක. මේ cover එකෙන් සිද්ධ වෙන්නේ light එකෙන් උඩට එළිය එන එක වැළැක්වීම සඳහා. මේ තියෙන්නේ මේකේ glass එක. ඒ විදිහටම glass එකටත් පස්සේ තියෙනවා මේකේ තවත් සුදු පාට කොළයක්. මේකේ ඉටි වලින් නිෂ්පාදිත කොළයක් තියෙන එක shaded වෙන්න. ඒ කියන්නේ ආලෝකය එක හා සමානව පැතිර යන්න තමයි මේකේ තියෙන්නේ. දැන් අපි DC jack එක ගලවනකොටම කැඩලා තමයි තිබ්බේ. ඒ කියන්නේ මේකේ මෙන්න මෙතෙන්ට තමයි පාස්සලා තිබ්බේ. පාස්සලා තියෙන තැන දිරලා ගිහිල්ලා ගැලවිලා තියෙන්නේ. ඒ කියන්නේ නැවත මේක මට පාසන්න හැකියාවක් නැහැ. මොකද ඊයන් තියෙන තැන ඉටි කොලෙත් එක්කම ගැලවිලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ light අපිට ප්‍රයෝජනට ගන්න බෑ. ඉතින් ඒක නිසා මේ light පටිය අපිට මේ විදිහට ගලවලා ඉවත් කරගන්න පුළුවන්. මේ පටිය ටේප් එකකින් ඇලවිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පටිය අරගෙන ගිහිල්ලා එහෙම නැත්නම් ඔයාලා light එකේ watt ප්‍රමාණය කියලා අලුත් LED පටියක් ඔයාලට මිලදී ගන්න සිද්ධ වෙනවා.
මතක තියාගන්න ඕන කාරණාවක් තමයි ඔයාලා මේ DC LED පටි මිලදී ගන්නකොට වොට් ප්‍රමාණය කියන අනිවාර්යෙන් ලයිට් එකේ එහෙම නැතුනොත් මේ ලයිට් එකට ගන්න පටිය දිග වැඩි වෙන්න පුළුවන් නැත්නම් කොට වෙන්න පුළුවන්. ඉතින් LED පටිය අලවන්න කලින් ඔයාලා පරණ LED පටිය තිබ්බ තැන නැත්නම් ජොයින්ට් එක තිබ්බ තැන ඒ වගේම DC ජැක් එක සම්බන්ධ කරලා තිබ්බ තැන මාක් කරගන්න ඕනේ. මෙන්න මෙතෙන්ට. ඔයාලට පේනවනේ මෙන්න මෙතන සිදුරක් තියෙනවා මේ කව එකේ. අන්න එතෙන්ට තමයි LED පටියේ ජොයින්ට් එක එන්න ඕනේ සහ DC ජැක් එක අපි පාස ගන්න ඕනේ. එහෙම නැතුනොත් වෙන තැනකට පාස ගත්තොත් අවලාට මේ ඇනට් එක දාලා අවසාන කප් එක දාගන්න බැරුව යනවා. අපි අර මාක් කරපු තැනට තමයි LED පටිය අලවන්න පටන් ගන්නෙ. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේක රුපියල් 300ක් වගේ මුදලකට මිලදී ගන්න ලයිට් එක 2500ක් වෙනවා නම් ගොඩක් දුරට මේ ලයිට් වල ප්‍රධාන දෝෂ දෙක තමයි LED drive එක පිච්චෙන්න පුළුවන් නැත්නම් LED පටිය පිච්චෙන්න පුළුවන්. ඉතින් මේ දෙකම පිලිසිලා තියබ්බත් රුපියල් 700ක් 800ක් වගේ මුදලකට ඔයාලට මේක අලුත් ඇඩියා කරගන්න පුළුවන්. අලුතෙන් ලයිට් එකක් ගන්න එකත් රුපියල් 2500ක් වගේ මුදලක් වෙනවා මේ වොට් 12 ලයිට් එකක්. ඉතින් වොට් 18 ගන්න ගියොත් සාමාන්‍යයෙන් රුපියල් 2750ක් 3000ක්වත් වේවි වර්තමාන මිල. ඉතින් දැන් අපි මේක පාස් කරනවා DC ජැක් එක රතු පාට කියලා කියන්නේ ධන, කළු පාට කියලා කියන්නේ ඍණ. මේ LED පටියේ ඒක මාක් කරලා තියෙනවා. LED පටියට මේ විදිහට DC ජැක් එක අපි වයර් මාරු කරගන්න නැතුව පාස් ගන්නවා. දැන් ඔයාලට පුළුවන් අපි පාස් ගත්තු LED පටිය නිසියාකාරව වැඩ කරනවද කියලා බලන්න. මේ ලයිට් වර්ණ දෙකකින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. වර්ම් වයිට් කියලා කියන කහ පාට, ඩේ ලයිට් කියලා කියන්නේ සුදු පාට. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ලයිට් එක නියමිත ආකාරයට දැල් වෙනවා. දැන් අපි මේකේ 80ක් විතර වැඩ අවසන් කරලා තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ ලයිට් එකේ තිබ්බ විදිහටම අනෙකුත් කොටස් ටික මේකට සම්බන්ධ කරගන්න. වීදුරුවේ මෙන්න මේ ධාරයට තමයි LED බල්බ් එක සෙට් වෙන්නේ. මොකද වීදුරුවේ 100%ක් ආලෝකය එකම විදිහට පැතිරලා තියෙන ඕන හින්දා තමයි ඒ විදිහට අපි මේ ලයිට් නිර්මාණය කරලා තියෙන්නේ. එක පැත්තක් වීදුරුවේ රෆ් ගතියක් තියෙනවා අනිත් පැත්ත නෝමල් තියෙන්නේ. ඉතින් ලයිට් එකෙන් උඩට ආලෝකය එයම වැළැක්වීම සඳහා ඔයාලට මෙන්න මේ අවසාන සුදු පාට ෂීට් එක දාගන්නත් සිද්ධ වෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාලට මේ DC ජැක් එක ලයිට් එකෙන් ගැලවෙන හින්දා ඇදුනොත් සමහර විට ගැලවෙන්න පුළුවන්. ඒක වැළැක්වීම සඳහා මෙන්න මේ විදිහට ඔයාලට මේ ලයිට් එකේ කව එක සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් දැන් අපි වැඩේ කරගෙන ඉවරයි. ඊට පස්සේ තින් අපිට මේකේ ස්ප්‍රින් දෙක නැත්තම් මේකේ ලොක් දෙක මේ විදිහට සම්බන්ධ කරගන්න. මේ ලයිට් එක සම්බන්ධ කරන්නේ අපි සිදුරක් මේ ලයිට් එකේ ප්‍රමාණයට කපාගෙන තියෙනවා නම් සීලිමේ අපි ඒ සීලිම ඇතුළට බස්සන්න තමයි මේ ලයිට් තියෙන්නේ. එහෙම නැතුව බොක්ස් ටයිප් එකක් තියෙනවා නම් ඔයාලට ස්ලැබ් එකකට සවි කරන ලයිට් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනෑම LED පැනල් ලයිට් එකක ඔයාලට LED පටි මිලදී ගන්න පුළුවන් වගේම LED driver මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් මේ දෙකම පිළිස්සුණත් රුපියල් 800ක් වගේ මුදලකට මාරු කරන්න පුළුවන් හින්දා රුපියල් 2500ක් 3000ක් දීලා ලයිට් එකක් මිලදී ගන්න අවශ්‍යතාවයක් එන්නේ නැහැ. ඔයාලට ඊයන් පොඩි කෑල්ලකුයි බෞද්ධයකුයි තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මං හිතනවා ඔයාලට මේ පිළිබඳ අවබෝධයක් ආවා, තේරුමක් තිබුණා කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම තවත් යාළුවෝ බලන වීඩියෝ එක ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ගැටලුවක් තියෙනවා නම් පහතින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න. channel එක subscribe කරමු නැද කෙනෙක් ඉන්නවා channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.